ඔය පත්තරකාරෝ පොලිසිය වලට බැන්නට පොලිසිය නැතිනම් සිවිල් සමාජයට මෙහෙම ඉන්න බෑ. මම ප්‍රසිද්ධිය කියලා මම කනගාටු වෙනවා. ඔය කඩුනාගේ සිද්ධිය. ඇත්තෙන්ම මම කනගාටු වෙනවා පොලිස්පතිතුමාට යන්න ඕන නෑ. ඒ පොලිස් නිලධාරි මහතුරු දෙන මම බලන්න ගියා මම මීගමු හිරගෙදරට. හිරගෙදර ඉන්න ඕන නෑ. ඒ වනචරෝ ටික දා වැරදිලා සීදුව පොලිසිය කඩාගෙන ආවනම් අවියව දුම් ගැතලා ආවෙන්නේ. මන් දන්නේ නැහැ මේ රටේ නීතිඥ මහතුරු මොනව කරනවද කියලා. හිරේ ඉන්න ඕන වැඩක් නෙවෙයි උනේ. තාමත් ඒ වැදගත් මිනිස්සු දෙන හිරේ. මම මේවට විරුද්ධයි. කලබෑනියක් වෙන තැනකට කරදරයක් කලබලයක් උද්ඝෝෂණයක් වෙලා රටේ සාමය කන්නව නම් ඒ සාමය රකින්න ඉන්නේ මේ තමුන්නාන්සලා. එතෙන්දි තමුන්නාන්සලා පාවිච්චි කරන දේ ගැන පොතේ ලියලා නැහැ. එහෙම මිස්ෆයරයක් ගන්න පුළුවන්. අත්වලදීමක් වෙන්න පුළුවන්. නැතුව මෙයා මරන්න ඕනේ කියලා තබු වෙරිලක් නෙවෙයි. කලබලයේ සංසිඳවන්න වෙච්ච වැරදීමක්. එදා නැත්තම් විශාල විනාශයක් වෙන්නේ කඩුනායක. ජේ.පී. කාර්ය යූ.එන්.පී. කාර්ය හැදුවේ කඩුනායක මුළු වෙළඳ කලාපය අක්‍රිය කළා. මේ රටේ ආර්ථිකයට ගහන්න. ප්‍රභාකරන් කරන්න හැදුව දෙවෙනි වැඩේ උන් කරන්න හැදුවේ. හොඳ වෙලාවට මම ලංකාවේ හිටියේ නැහැ. මම ලංකාවේ හිටියේ නම් බලන්න තිබුණා මර්වින් සිල්ලාගේ උන්ගේ අතර තියෙන වැඩේ කොහොමද කියලා. එදා එළාර දුටුගැමුණු යුද්ධය වෙන්න පුළුවන්. කටුනායක. මම දැනුත් කියනවා. රාජ්‍ය විරෝධී කුමන්ත්‍රණ කරුවන්ට රාජ්‍ය විරෝධී කේලම් කරුවන්ට ලබාගත් සාමය නැති කරන්න ඉන්න පිරිසට උම්මට උස්සමහත දිගපල්ල උන්ගේ බැංකු පොත ඕනේ මම දැනගත්තා. ඉස්සල මුල් ළඟට යන්නේ මමයි. මේ රටේ තවත් කුමන්ත්‍රණ කරන්න බෑ. රාජ්‍ය විරෝධී කුමන්ත්‍රණ තිබුණා හැමදෙරෝනේ. ආණ්ඩු බින්දාල්. අර රොයිස් ඩෙමෙල්ලා වගේ මිනිස්සු කරා. බණ්ඩාරනායක අගමැතිතුමා ඝාතනය කරා. කීයක් කරාද? ඒක නිසා මේ රටේ නැවත කුමන්ත්‍රණ කරන්න බෑ. ආණ්ඩු බලය උඹලා ගනිලා මහජන කැමැත්තෙන් ආණ්ඩු බලය ගන්න රනිල් වික්‍රමසිංහලටවත් අරුණ කුමාර දිසානායකලටවත් වෙන මේ ධනවැද්දන්ට කලවැද්දන්ට ඕන විදියට වැඩ කරන්න මම මේ දේශපාලනය කරනකම් මම ගම්පහ දිස්ත්‍රික්කෙ මං ඉඩ දෙන්නේ නැහැ.